ජීවිතේ තරුණ කාලේ එකසේ ආ පියදාස. සිදස්. මොකෑ බං මේ වැනි වැනි හොඳටම බීලා වගේ. ඩිංගිත්තක් ගත්තා බං. ඈ අම්මා පද කියන්නේ ඒ නයි. බං හරි හිතේ අමාරුවෙන් ඉන්නේ බං. අම්මා පද කියන්නේ ඒ නම්. මොකෑ බං? උඹලගේ ගෑණිවත් මලාද නැත්තම් මොකෙක් හරි එක්ක පැනලවත් ගියාද? ගෑණි මලා නම් හත් දවසේ දාන දීලා හිත හදාගන්න තිබ්බා. අලේ මගේ කුලවතී. පැනලා ගියා නම් තව ඩිංගිත්තක් කරන් මං මුල්ලකටලා නිදා ගන්නවා බං. අම්මා පද කියන්නේ හේන. මේ උඹලගේ ලොකු කෙලී පැනලවත් ගියාවත්ද? ඊ ලොකු කෙලි ඒකි මේ ගජන් කොළුවත් එක්ක තැන් තැන් වල කුටු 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 ගගා ඉන්නවා. ඒකි පැනලා යන්නේ නෑ බං. අම්මා පද කියන්නේ හේන. බඩු නැති වෙලා. මලා. මේ ඇයි බං ඌව අඬන්නේ? නෑ ඉතින් උඹලගේ බඩු මුට්ටු හොරකම් කරාද? නැත්තම් ගම් වතුර ගහගෙනවත් ගියාද? ඈ? ඔය මගුලක් කතා කරනවා. මේ හැලිලා. අම්මා පද කියන්නේ හේන. අපරාධේ. හරි හරි බං. අර කාලා කාලා. ආ ගමු ගමු. යා යා.